කොහොමද ඉතින් ඔයාලට ඉතින් ඔන්න අද නම් වැස්ස දවසක් මම අද ඔයාලා එක්ක ෂෙයා කරගන්නේ අද දවසේ මම මොනවද කරේ කියලා. ඉතින් අපි වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මං අද පොඩි කෑමක් හදනවා. දිගටම බලන්න ඉන්නකෝ මම මොනවද හදන්නේ කියලා. පුළුවන් නම් ගෙස් කරගෙන යන්න. ඉතින් මම මේ යන්න හදන්නේ ක්ලාස්. ගිහින් එන්නම්කෝ. ඉතින් ළමයි මං ක්ලාස් එහෙම ගිහින් ඇවිල්ලා උදේ හදා හිටපු කෑමේ ඉතුරු ටික හදන්න තමා යන්නේ. බලන්නකෝ ඉතින් මම මොනවද හදන්නේ කියලා.
ඔන්න එනවා ඉතින් කරදරකාරයා. මං මෙයාව අරන් ඇඳ උඩින් තිබ්බා. ඔන්න බලන්නකෝ ආයෙම එනවා. මං පාඩම් කරලා ඉවර වෙනකම්ම මෙයා මං ගාවට වෙලා හිටියා. මේවා මං ගෙදර හදපුවා. මේ වගේ කෑම නම් කොච්චර කෑවත් එපා වෙන්නේ නෑනේ. බලන්නකෝ ඉතින් මෙයා මං පාඩම් කරලා ඉවර වෙනකම්ම මං ගාවට වෙලා ඉන්නවා. මෙයාලගේ ආදරේ නම් ඇත්තටම කියලා නිම කරන්න බැරි තරම්. අතට ගිහින් එන්නම් යාළුවනේ.